කියන්න. නෑ බබා. මෙයාට හොඳට වහිනවා. ඒකයි කෝල් එකක්වත් ගන්න බැරි වුණේ. බොරු කියනවා මා. WhatsApp එකේ ඉන්ස්ටන්ට් වීඩියෝ මැසේජ් එකක් එවන්න. ඒ මොනවද ඒ? නෑ තරහ ගන්න එපා. ඉක්මනට යනවා. අඩුව බං මේ WhatsApp එකේ ඉන්ස්ටන්ට් වීඩියෝ මැසේජ් කියන්නේ මොකද්ද? යාළුවේ මුලින්ම WhatsApp app එක අප්ඩේට් දාගෙන app එකට යන්නකෝ. ඊට පස්සේ ඒකේ setting වලට යන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති chat කියලා section එකක්. අන්න ඒක ටච් කරන්න. ඒකේ ඔයාලට පේනවා ඇති instant video message කියලා එකක්. අන්නේ වාක්‍යයට පැත්තේ ඇති බටන් එක. අන්න ඒක ටච් කරලා ඒක on කරන්න. දැන් ඔයා message එක යවන්න ඕනේ chat එක open කරලා message කරන තැනට එහා පැත්තේ ඇති mic එක icon එකක්. අන්න ඒක ටච් කරන්න. දැන් ඔයාලට පේනවා ඇති mic එක icon එක කැමරාවකට මූණ. දැන් ඔයා ඒ කැමරාව උඩ long press එකක් දීලා ඔයාට යවන්න ඕනේ message එක record කරන්න. හැබැයි මතක තියාගන්න තප්පර 60කට අඩුවෙන් මේක හදලා send කරන්න. අඩෝ ලේසි වැඩන්නේ. මයික් මැසේජ් එකක් යවල එන්නම් ඈ. ඉතින් යාළුවනේ මේ වගේ social media ගැන ඔයාලට තියෙන ප්‍රශ්න පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලා මොකටද ජය වේවා.